සියලු දෙනාම අයිබෝන් කියලා පිළිගන්නවා මැක්‍රොබ් අපේ YouTube channel එකට. අද වීඩියෝෙන් අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ image එක තියෙන text එකක් කොහොමද copy කරලා ගන්න කියලා. මේකට අපි use කරනවා Microsoft Office app එක. මේක Android වගේම iOS කියන OS දෙකටම support කරන එකක්. අපි කලින් වීඩියෝ එකක් කරා ඒකෙදී අපි කියලා දුන්නා OneNote use කරලා කොහොමද මේ දේ කරන්නේ කියලා. අද බලමු කොහොමද Office app එක use කරලා image එක තියෙන text එකක් copy කරගන්නේ කියලා. right මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලට Play Store එකට ගිහිල්ලා Office app එක download කරගන්න එක. මේ විදිහට download කරගෙන ඊට පස්සේ ඒක open කරගන්න. open කරගත්තට පස්සේ ඒකේ පෙන්නයි mainly home කියලා කිව්වේ actions කියලා කිව්වේ මේ විදිහට. ඒතර home එකට ගියපුවම ඔයාලට ඔයාගේ Office apps ටික පෙන්නයි මේ විදිහට Word, Excel, PowerPoint, PDF ඒ ටික පෙන්නයි. ඒතකොට actions යටතේ එතන actions ගොඩක් තියෙනවා. මේකෙදී අපි බලන්නේ convert text in image කියන option එක. එතකොට ඒකෙදිත් අපි මුලින් බලමු image to text කියන option එක කොහොමද use කරන්න කියලා. මෙතනදී වෙන්නේ image එකක් අපිට select කරලා ඒක text එකකට convert කරගන්න පුළුවන්. මේ විදිහට මම මේ option එක select කරගන්නවා image to text කියන එක. ඒ කරලා අපි image එකක් කැමරා එකකින් select කරගන්නවා මොකද්ද අපිට convert කරගන්න ඕනේ image එක කියලා. එතකොට මේ විදිහට මම image එකක් select කරගන්නවා. ඒකේ ඊට පස්සේ අපිට convert කරන්න ඕනේ paragraph එක මේ විදිහට focus කරලා set කරගන්න. ඊට පස්සේ අපිට මේ විදිහට image එක crop කරලා ගන්න පුළුවන් අපිට convert කරන්න ඕනේ text එක මොකක්ද කියලා. මේ විදිහට මම මේක select කරගන්නවා. select කරගෙන ඉවරුණාට පස්සේ ඔයාලට එතන confirm කියලා part එකක් තියෙනවා. ඒක select කරන්න තියෙන්නේ. confirm select කරාට පස්සේ ඔයාලට පේනවා මේක convert වෙනවා image එක text එකක් විදිහට. ඊට පස්සේ මේ විදිහට ඔයාලට ඒක convert කරලා එනවා text එකක්. මේක ඔයාලට copy කරගන්න පුළුවන් share කරන්න option එකකුත් මෙතනම තියෙනවා. එතකොට ඔයාලට මොකක් newspaper එකක් වගේ බලන වෙලාවට නැත්තම් පොතක් කියවන වෙලාවට මේක Google Translate එකට වගේ දාලා මේ විදිහට translate කරගෙන ලේසියෙන්ම ඔයාලට ඔයා දන්නේ නැති වචන ඒ වගේ දේවල් බලා ගන්න ලේසියෙන්ම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලන්න තියෙන්නේ මේක table එකක් විදිහට කොහොමද convert කරන්න කියන එක. ඒ කියන්නේ අපිට සමහර වෙලාවට data entry වගේ කරන වෙලාවට මොකක් හරි printed document එක තියෙන data enter කරන්න වෙන Excel sheet එකට. ඒ වගේ වෙලාවට අපිට මේ option එක දෙවෙනි option එක use කරන්න පුළුවන් image to table කියන option එක. අපි බලමු ඒකටත් example එකක් අරන් කොහොමද use කරන්න කියලා. මම මේ විදිහට select කරලා මම මේ විදිහට table එකක් මම select කරගත්ත එකක් තියෙනවා. ඒක මම select කරලා මෙතන කලින් විදිහටම confirm කියලා click කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මේක convert වෙනවා. ඊට පස්සේ මේක convert වෙලා මේ ඔයාලට පේනවා මේක table එකකට ඇවිල්ලා තියෙනවා data ටික. එතකොට මේකෙත් කලින් විදිහටම copy කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක Excel එකකින් අපිට open කරන්න පුළුවන් option එකක් මේකේ දීලා තියෙනවා. එතකොට මේ table එක කෙලින්ම Excel එකකින් මේ විදිහට data ටික enter වෙලා එනවා. ඒතර data entry වගේ කරන වෙලාවට ගොඩක් මේ option එක වැදගත් වෙයි.